අද ඔයගලන්ට මම පෙන්නන්න යන්නේ වම්බටු වලින් හදාගන්න දෙහි ඇඹුලක්. සාමාන්‍යයෙන් අපි වම්බටු කපලා බැදලා ඊට පස්සේ ඒකට ලුණු ගම්මිරිස් දාලා ලුණු සුදු ලුණු අවු මිරිස් දාලා එහෙමනේ සම්බෝලේ හදන්නේ. හරි. මේකට ඕන වෙනවා වම්බටු, ලුණු, දෙහි, අවු මිරිස් ටිකක්, ලුණු ගම්මිරිස්, සීනි ටිකක් එච්චරයි ඕන වෙන්නේ. තෙල් මුකුත් දාන්නෙත් නැහැ. වැඩිය හොඳයි non stick pan එකක් තියෙනවා නම් ඉස්සෙල්ලම වම්බටු ටික හොඳට සෝදලා මේකේ නැට්ට හරි කපන්න. කපලා ගෑරප්පුවකින් පොඩ්ඩක් මෙහෙම තනින් තන අනින්න. අල්ලා මේක pan එකේ තියන්න. ගොඩක් දෙයක් නැහැ කරන්න. එකම දේ පොඩ්ඩක් වෙලා යනවා. මොකද මේක මද ගින්නේ තමයි තැම්බෙන්න ඕන. මේක මේ විදිහට dry pan එකක්. තෙල් මොනවාක්වත් දාන්න දෙයක් නැහැ, වතුර දාන්නත් නැහැ, මුකුත් නැහැ. මේක වහලා අඩු ගින්දරේ පුළුවන් තරම් අඩුම slow fire එකේ තියලා මේක හොඳට තැම්බෙන්න අරින්න. දෙතුන් පාරක් මේක හරවන්න වෙනවා මගදී, නැත්නම් යට ඔක්කොම කර වෙලා යනවා. මිනිත්තු 10ක් විතර යනකොට මිනිත්තු 5ක් 10ක් යනකොට චුට්ටක් වම්බටුව හරවන්න. ඒ අතරේදී අපි ලුණු එහෙම කපාගෙන ලෑස්ති කරගමු. බොම්බයි ලුණු ගෙඩියක්. ඕගොල්ලෝ කැමති විදිහට කපා ගන්න. මම මේක මේ විදිහට භාගයට කපලා ආයි දෙකකට කපලා හීනෙට පෙති ගන්නවා. පොඩි අය කනවා නම් වැඩි අමු මිරිස් දාන්න එපා. නැත්තම් ඕගොල්ලෝ කැමති තරමට අමු මිරිස් දාගන්න. හීනියට එකත් කපා ගන්න. දෙහි ගෙඩියක් ගන්න බලන්න ඔයගොල්ලෝ දෙහි අඹුල් හැටියට මම ඉස්සෙල්ලා බෑයක් දාගන්නවා. මේකට සීනි දාන්න අත්‍යවශ්‍යම නැහැ. ඔයගොල්ලෝ සීනි ගන්න කැමති නැත් දාගන්න කැමති නැත්නම් ඒක අවොයිඩ් කරන්නට කමක් නැහැ. ගම්මිරිස් හැනි භාගයක් විතර මේ ටික අපි මේකට දාලා අනාගමු. මේක අතින් අනන්න ඕන වැඩිය හොඳයි. ඒ අතරදී අපි මේක හරවගමු. ඔයගලන්ට පේනවා දැන් මේක ටිකක් බ්‍රවුන් පාට වෙලා මේ. මේ වගේ මුළු වම්බොටු ගෙඩියම වටේම තැම්බෙන්න ඕන. ගොඩාක් ඩ්‍රයි වෙනවා කියලා හිතනවා නම් වතුර බින්දුවක් විතර වම්බටු ගෙඩියට නෙමෙයි ඊට අයිනට දාගන්න. එතකොට ඒ හුමාලේ ක්‍රියේට් වෙලා හුමාලෙන් ඒක ටිකක් තැම්බෙන්න බලනවා. අපි බලමු මේක තැම්බුණාන් පස්සේ මොකද කරන්න කියලා. දැන් මේ වම්බටු ගෙඩිය ගොඩක් දුරට තැම්බීගෙන එන්නේ. තව ටිකක් වෙලා තිබ්බහම ඇති. අපි ආය අනිත් පැත්ත හරවමු. වටේම හරව තිබ්බොත් ඉක්මනට තැම්බෙනවා. මිනිත්තු 5න් පාට වගේ හරවන්න පෙරලන්න. හරි දැන් අපේ වම්බටු එක ඇති තැම්බිලා. මම පෙන්නන්නේ දැන් හොඳටම මෙලෙක් වෙලා තියෙන්නේ. මේක අපි අරගෙන පොඩ්ඩක් නිවෙන්න තියන්න ඕන. මේක මෙහෙම ස්ලිට් එකක් දාලා පරිස්සමෙන් කරන්න හොඳටම රස්නේ. මේ විදිහට ටිකක් නිවෙන්න තියන්න. තියලා අපි මේක හූරලා මේ අපේ අනාගත්ත ලුණු අමුමිරිස් වලට දාගන්න ඕන. මේ විදිහට හූරන්න ඕන. අර පොත්ත අයින් කරන්න.
අරිසමෙන් කරන්න හොඳටම රස්නේ. මේක දකින්නකොට හිතෙන්නේ සෙවලයි වගේ වැඩි රස නැහැ, අප්පිරියයි වෙයි කන්න එහෙම කියලා. නමුත් ඇත්තටම එහෙම නැහැ. කද්දි හරි රසයි මේක. බැදලා නැති නිසා, ඩීප් ෆ්‍රයි කරලා නැති නිසා ගුණයිත් එක්ක ඕන කෙනෙක්ට කන්න පුළුවන්. මේ වගේ මේක පොඩ්ඩක් වෙලා නිවෙන්න තියන්න. හලා අපි මේකට මික්ස් කරගමු. ඔයගලන්ට මේක පොඩි ඒගොල්ලන්ට දෙන්න තව ටිකක් රස කරගන්න ඕනේ නම් මේනේස් හැන්දක් දාන්න තවත් රහයි. නැත්තම් අපේ අනිත් එළවලු මාළුත් එක්ක කන්න හොඳ සම්බෝලයක් නේ. තියෙන්නේ අපේ වම්බොටු දෙහියක්. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.